ආ සුද්දා. මචං. කෑවද බං? ටක් කෑවා බං. උඹ දන්නේ නෑනේ වැඩක්. උඹ අදත් අර තරිඳුවා හිටියනේ බං අර දිසාවේ හොයන්න. වර කලින් කෑල්ලත් එක්කද? සුද්ද බං මං මේ දැක්ක තුන හරි හතර හරි කෑල්ල බං. අපෝ බං උඹගෙත් වැඩි ඔය කොල්ලෝ කෙල්ලෝ ගණන් කරන එක වෙන වැඩක් ඇත්තෙම නැද්ද බං උඹට? උඹ හිතුවද මං චීත්තයක් කියලා බං මට වෙන වැඩ නෑ කියලා හිතුවද? උඹට හින්දා කිව්වේ බං බොක්කේ පිට් එකට. ඔබ ගණන් ගන්න එපා බං කොහොමත් මේ වගේ ඉන්නවා කෑලි තුන හතර රන් කරන උන්. උඹ මොකද බං කින්ඩියට වගේ බං උඹ දන්නවනේ බං ඔය මෝඩ තරිඳුලා වගේ මම නෑ කියලා. මං දන්නේ නැද්ද බං උඹේ ගැන? ඕකුන්ට නම් හරියන්න හොඳ නෑ බං. වැඩක් නෑ උන් ගැන කතා කරලා. ඔය දන්නවද පැටි? මේ කැම්පස් එකේ කොච්චර කෙල්ලෝ හිටියත් මගේ හිත යන්නේම ඔයාටනේ. ඒක දන්නවා පැටියෝ. ඉතින් ඔයා මොනාද අපේ ආදරය ගැන හිතන්නේ? හොඳයි. ඒ වුණාට ඉතින් ඔයා මාව දාලා ගියොත් එහෙම මට මොකද වෙන්නේ? ඔය පැටි ඔයාව දාලා යන්න. එහෙනම් ඉතින් මං නැති වෙන්න ඕන. ඒ වුණාට කැම්පස් යන ගොඩක් කොල්ලෝ ඔහොමයි. කැම්පස් යන ගොඩක් කොල්ලෝ ඉතින් මෙහෙම වෙන්නේ නැති ඉතින්. ඒ වුණාට මං එහෙම නෑ ඉතින් අර කියනවනේ මේ බොන කොළ 1000ක් මැස්සේ නොබොන කොළ තමයි හොඳම කොළේ කියලා. අපෝ ඇත්තද? නැත්තම් පැටියෝ ඉතින්. මාත් එක්ක තරහයි බබා. මොකද බබා අදත්? ඔයා ඇයි මගේ කෝල් ආන්සර් කරේ නැත්තේ ඊයේ? ඊයේ රෑ නේද? ඔව්. ඊයේ රෑ මට පොඩි වැඩක් තිබ්බා බබා. ඒ වුණාට මං දැක්ක මැසේජ් ඩිලිවර් වෙනවා. ඩිලිවර් වුණා. එහෙනම් මං ස්ටේටස් බලන්න. ඒ වුණාට ඔයාට තිබ්බ මගේ කෝල් ආන්සර් කරන්න බබා. මට දුක හිතෙනවනේ ඔයා දන්නවනේ. දන්නවා බබා මං හිතන්නේ මට ඊයේ මහන්සි වැඩි නේ. නින්ද යන්නේ නැති ඩේටා ඔන් එකේ. කමක් නෑ බබා ඉතින්. හරි, මං හරි. ඔයාට ආදරෙයි. ඔයා මොකද දුකෙන් කෝ? අයියෝ අදත් පළතුරු බීමද? ඔයා දන්නවනේ බබා මං කිරි වලට ආස කියලා. කොල්ලා. මේ ඒක නෙමෙයි බබා. අපි මේ හැමදාම මේ වගේ නෙමෙයි පොඩ්ඩක් නිදහස් තැනකට යන්න කතා කරන්නේ. යම් බබා අපි නිදහස් තැනකින් කතා කරමු එහෙනම්. යන්කෝ එහෙනම්. හෙලෝ. මොකද? දැන් ඔයාට මම මතක් වුණේ. හායි. හායි. ඉතින් මොකද කරන්නේ? ඇයි ඔයා ඊයේ ලෙක්චර්ස් ආවේ නැත්තේ? දවසට වැඩ බබා. බැරිද මාව බලන් ඉන්නවා කිව්වේ ඒ ආවේ කියලා. හරි හරි අද ආවනේ. ඔයා ඇයි අනේ ඔහොම මට කරන්නේ ඇත්තටම? විශේෂයක් නෑ බබා. ඉතින් මේ දවස්වල දන්නේ නැද්ද ඉතින් ස්ටඩි වැඩ අපිටත්. මටත් නෑ. ඔයා ඉතින් හැමදාම වැඩ. ඔයාට බැයිද මේ මගේ නෝට් වගයක් තියෙනවා කියලා දෙන්න? එච්චරයි. ඔයා හොඳයි ඉතින් ඔයා හොඳ මගේ පැටියානේ. බැයිද? ඔයා තායනේ නේ ලියන්නේ. අනේ නෝටියක්. මේ එක පාඩමක් කියලා දෙන්න. බලමු. මෙතනින් තමයි මට හරි ප්‍රස්තාරය. එහෙම ගස් කපෝ. ඔයා කොහොමද ඉන්නේ? මොකද වෙන්නේ? තා වෙන්න දක්කේ කොහේ ඉන්නව? මේක නෙමෙයි. මේ මට ඇසයින්මන්ට් එකක් කරගන්නත් තියෙනවා. මොකද්ද බං බබා වැඩ කරගන්න තමයි ඕනේ. අත ඉක්මනට නේ වැඩි කරලා දෙන්න. මාළුවක් එක්ක පත්ති Nice. ආ පියුමි හායි. ඔයා දන්නේ නෑනේ ඔයාගේ සත්‍යප්‍රේම භෘංගරාජා කරන දේවල්. ඇයි මොනවද කරන්නේ? මේ බලන්නකෝ. අයියෝ මට ඔයාට ඕන තරම් දේවල් පෙන්වන්න පුළුවන්. සමහර ඒවා තියෙනවා පෙන්වන්නත් බැරි ඒවා. ඒ මොනවද? ඉන්නකො ඉන්නකො මට ඔයාට පෙන්වන්නත් ලැජ්ජයි හලෝ.. මේ බලන්න පඳුරු අස්සේ අයියෝ. මුව තියන්න වටින්නේ නෑ. අද ආපු දෙන්කෝ අල්ලගන්නම් මම. මචං. මේ ගන්න පරක් වෙනවා ඔය. හායි. හායි තමා. මොකෝ මේ තරහා ගිහින් අද? ෂිෆ්ට් මාරු කරනවා වගේ දවසට කෙල්ලෝ කී දෙනෙක් එක්ක ඉඳලාද ආවේ? කවුද? කවුද? ඉන්නවා පෙන්නන්න කොට. පෙන්න..